ඔන්න අද මං ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවා. මම අද මේ වීඩියෝ එකේ ලොකේෂන් එක කුරුණෑගල දිස්ත්‍රික්කයේ අල්ගම කියන ගමේ පිහිටලා තියෙන ලස්සනම ස්ථානයක් අල්ගම් කන්ද කියන තැන. මේක උඩ ඇත්තටම තියෙන්නේ ආරාමයක් තියෙන්නේ. මේකේ මෙහෙණින් වහන්සේලා ඉන්නේ. මේ අල්ගම් කන්ද කියන තැනට එතන උඩට නැග්ගහම මාරම ප්ලේස් එකක් කියන්නේ ඒක කියාගන්න බැරි මාරම සුන්දරත්වයක් තියෙන්නේ. මොකද මේ ඈතින් පේන කඳු තියෙනවා, ඈතින් හයිවේ එක. ඒක තව මම මේ ගල උඩ ඉඳලා වීඩියෝ කරන්නේ. තව ඉස්සරහ මළුවට ගිහපම මාරම මේ වීව්ස් එකක් තියෙන්නේ. ඇත්තටම ලස්සනයි. මේක හැබැයි ඉතින් කුරුණෑගල දිස්ත්‍රික්කයේ ඉන්න කට්ටිය නම් ගොඩක් දන්නවා. මේකට යන්න පුළුවන් කුරුණෑගලට ඇවිල්ලා කුරුණෑගලින් කොළඹ පහේ පාර යනකොට කොට්ටගස් සන්ධිය කියලා තියෙන ඒකට පොඩ්ඩක් එහා කියන්නේ කිලෝමීටර් 2ක් විතර එහාට යද්දි තම්මිට අල්ගම ආරණ්‍ය සේනාසනය කියලා ගහලා තියෙනවා එතනින් පාර. අන්න ඒ පාරේ යන්න පුළුවන්. ඒ පාරේ ගියපුවම මේ ආරාමය තියෙනවා. මේකට යන්න පුළුවන්. මේකට ඇත්තටම සාමාන්‍යයෙන් දාන එහෙම එනවා අඩුයි. මමත් මෙතනට ගිහිල්ලා තියෙනවා. මොකද මේ මමත් දානයක් දෙන්න ගිහිල්ලා තියෙනවා. හැබැයි කට්ටිය එනවා. මේ තැන දන්න කට්ටිය බොහෝ කට්ටිය කෙනෙක්. මේ තැන දන්නවා කට්ටිය අඩුයි. ඒක නිසා කට්ටිය එන්නේ. අනික මෙතන උස් ස්ථානයක් ගලකට උඩට නගින්න ඕන. ඉතින් මේ ඔයාලා මෙතන මේක බලන කට්ටිය ඉන්නවනම් මෙතෙන්ට ඇවිල්ලා දානයක් දෙන මෙතන මෙහෙණින් වහන්සේලා දෙනමක් වගේ තමයි හිටියේ. ඉතින් ඔයාලට පුළුවන් විදිහකට ඇවිල්ලා දානයක් එහෙම දීලා යන්න. මේ ලස්සන ස්ථාන මේ මළුවට ඇවිල්ලා තියෙන්නේ. මේ මළුවේ අන්න බලන්න ඈතින් පේන වීව්ස් එක මාරම ලස්සනයි. මෙතන නැග්ගහම ඒ කියන්නේ කියන්න වචන නෑ, මාරම සැනසීමක් දැනෙන්නේ හොඳේ. මේක බලන කට්ටිය පුළුවන් කට්ටිය ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා බලලා යන්න මාරම ලස්සනයි. එහෙනම් ජය වේවා.